Hello hello boys and girls. ඉතින් මොකද වෙන්නේ කොල්ලෝ කෙල්ලෝ කට්ටියට මොන දෙයක අරන් ඇවිල්ලා තියෙනවා හේෂා වයිට් YouTube channel එකෙන් ගෙන තවත් එක වෙනස් වෙනස් වීඩියෝ එකක්. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඉතින් ඔයාලා ඉතින් ඉස්සරහට අපේ සර්වර් එකට එන්න තියෙන සුපිරි සුපිරි අප්කමින් ඉවෙන්ට් අප්ඩේට් වීඩියෝ එකක් තමයි ඉතින් අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මගේ channel එකට අලුත් වෙන නම් channel එක subscribe කරලා වීඩියෝ එක like එකක් දාලා comment එකක් දාලා වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට share කරන්න කියලා මතක් කරනවා. මට සපෝට් එකක් දෙන්න කියලා මතක් කරනවා. ඉතින් ඔන්න ඉතින් අපිට ඉතින් මං ඉස්සර දාපු වීඩියෝ එකට අහලා තිබ්බා ඉතින් කට්ටිය ෆිස්ට් ස්කින් එකක් එන්නේ නැද්ද කියලා. ඔන්න ඉතින් ෆිස්ට් ස්කින් එක එනවා. ඒ පිළිබඳව මං අප්ඩේට් එකක් මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි එහෙනම් ඉස්සෙල්ලා මේ ෆිස්ට් ස්කින් එක බලන්න යන්. ඉතින් මගේ channel එක subscribe කරලා සපෝට් එකක් දෙන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි ෆිස්ට් ස්කින් එක බලන්න යන්. එහෙනම් ඉතින් අද අපි අරන් ආපු වීඩියෝ එකට මෙන්න මේ විදිහට ඉතින් ඔයාලට බලන්න ඔෆිෂියල් බැනර් එක ඉතින් අපිට එන්න තියෙන ෆිස්ට් ස්කින් එකේ මෙන්න මේ වගේ ෆිස්ට් ස්කින් එක තමයි ඉතින් අපිට ඩිසයින් වෙනවා කියලා කියන්නේ. ඉතින් අමුතුම අමුතු ජාතියේ ෆිස්ට් ස්කින් එක මේ ඉවෙන්ට් එක ඉතින් අපිට සර්වර් එකට කල් තියා මෙන්න තිබ්බා. ඉතින් ටිකක් දවස් පහු වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඉතින් මේ ෆිස්ට් ස්කින් එක ගන්න ජෙම් 1500ක් 1600ක් විතර යයි. ඉතින් මෙන්න මේ මාසයේ ඉතින් ජූනි මාසේ 21 වෙනිදා තමයි ඉතින් අපේ සර්වර් එකට මෙන්න මේ ෆිස්ට් ස්කින් එක එන්නේ. ඔයාලටත් ගන්න කියලා මතක් කරනවා. ඉතින් ඔන්න ඉතින් මේ ෆිස්ට් ස්කින් එකටත් කැමති කට්ටිය ඉන්නවා නම් ඉතින් ෆිස්ට් ස්කින් එකත් ගන්න. ඉතින් ඔයාලා ඉතින් ෆිස්ට් ස්කින් එක ඉල්ලපු ඉඳ ඔන්න ඉතින් ෆිස්ට් ස්කින් එකත් ඉතින් හේෂා වැඩි අප්ඩේට් එකකින් අරන් ආවිලා තියෙනවා. ඉතින් ඒ ෆිස්ට් ස්කින් එක කැමති කට්ටිය ජෙම් 1500 1600 වගේ ඉතින් තියාගන්න. ඉතින් ඒත් එක්කම ඉතින් අපිට තවත් සුපර් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඒ තමයි ඉතින් ගෝල්ඩන් සමුරායි බන්ඩල් සෙට් එක එන්න තියෙනවා. අපි එහෙනම් යන් ඉතින් ඒ ඉවෙන්ට් එකත් බලන්න. ඔයාලට ඉතින් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඉතින් අපේ සර්වර් එන්න තියෙන ගෝල්ඩන් සමුරායි බන්ඩල් සෙට් එක. ඉතින් මේක නම් ඉතින් අගෝස්තු මාසේ තමයි ඉතින් එනවා කියලා තියෙන්නේ. අගෝස්තු මාසේ තමයි ඉතින් මේ ගෝල්ඩන් සමුරායි බන්ඩල් සෙට් එක ඉතින් අපේ සර්වර් එකට එන්න වෙන්නේ. ඉතින් යුනිවර්සල් ටෝකන් රින් ඉවෙන්ට් එකක් විදිහට තමයි ඉතින් අපේ සර්වර් එකට එනවා කියලා කියන්නේ. ඉතින් ඔන්න ඉතින් කන්ෆර්ම් වෙලා තියෙනවා ඉතින් මේ බන්ඩල් සෙට් එකත් අපේ සර්වර් එකට එනවා කියලා. ඉතින් හරියටම තාම කන්ෆර්ම් ඩේට් එකක් නෑ. අගෝස්තු මාසේ තමයි ඉතින් එනවා කියන්නේ. මං කන්ෆර්ම් ඩේට් එක දැනගත්ත ගමන් ඔයාලට තවත් වීඩියෝ එකක් ඉතින් අරන් එන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් ඔන්න ගෝල්ඩන් සමුරායි බන්ඩල් එකට ආස කට්ටියට ඉතින් මෙන්න ඉතින් ඉවෙන්ට් එක එනවා. ඉතින් ජැම්ම ජෙම් ටික රෙඩි කරගෙන තියාගන්න. ඉතින් ඔයාලට ඉතින් මෙතනින් ෆීමේල් බන්ඩල් එක මේල් බන්ඩල් දෙකම ගන්න පුළුවන් ඉතින්. ඔන්න ඉතින් ගෝල්ඩන් සමුරායි බන්ඩල් වලටත් කැමති කට්ටිය ඉන්නවා. ඉතින් ජැම්ම ජෙම් 5000ක් ජෙම් 6000ක් විතර රෙඩි කරගෙන තියාගන්න. ඉතින් එතකොට පුළුවන් ඔයාලටත් ගෝල්ඩන් සමුරායි බන්ඩල් සෙට් එක ගන්න. ඒ බන්ඩල් සෙට් එක ඉතින් එන්නේ අගෝස්තු මාසේ ඉතින්. හරි ඉතින් මේ අප්ඩේට් එකෙන් පස්සේ තමයි ඉතින් ඒ ඉවෙන්ට් එකත් එන්නේ. ඒත් එක්කම ඉතින් අපිට එන්න තියෙනවා ගෝල්ඩන් ෂර්ට් බන්ඩල් එක. අපි යන් ඒ ඉවෙන්ට් එකත් බලන්න ඉතින් මේ විදියට. ඔන්න ඉතින් ගෝල්ඩන් සමුරායි බන්ඩල් වලටත් කැමති කට්ටිය ඉන්නවා. ඉතින් ජැම්ම ජෙම් 5000ක් ජෙම් 6000ක් විතර රෙඩි කරගෙන තියාගන්න. ඉතින් එතකොට පුළුවන් ඔයාලටත් ගෝල්ඩන් සමුරායි බන්ඩල් සෙට් එක ගන්න. ඒ බන්ඩල් සෙට් එක ඉතින් එන්නේ අගෝස්තු මාසේ ඉතින්. හරි ඉතින් මේ අප්ඩේට් එකෙන් පස්සේ තමයි ඉතින් ඒ ඉවෙන්ට් එකත් එන්නේ. ඒත් එක්කම ඉතින් අපිට එන්න තියෙනවා ගෝල්ඩන් ෂර්ට් බන්ඩල් එක. අපි යන් ඒ ඉවෙන්ට් එකත් බලන්න ඉතින් මේ විදියට. මෙන්න මේ විදිහට ඉතින් යුනිවර්සල් ටෝකන් රින් ඉවෙන්ට් එකට තමයි ඉතින් අපේ සර්වර් එකට ගෝල්ඩන් ෂර්ට් බන්ඩල් සෙට් එක ඉතින් එනවා කියන්නේ. ගොඩක් කොල්ලෝ මැසේජ් කරලා ඉතින් ඇහුවා ඉතින් මේ බන්ඩල් සෙට් එක එනවද කියලා. ඉතින් ඔන්න ඉතින් මේ බන්ඩල් සෙට් එක එනවා කියලා කන්ෆර්ම් වෙලා තියෙනවා. ඉතින් නොවැම්බර් මාසේ, ඒ කියන්නේ දීපාවලි ඉවෙන්ට් එකත් එක්ක නොවැම්බර් මාසේ තමයි ඉතින් මේ බන්ඩල් සෙට් එක එන්නේ. ඉතින් දැන්ම ඉතින් ළඟදිම එන්නේ නෑ. ඉතින් ඔයාලට ඉතින් මේ බන්ඩල් සෙට් එකට කැමති කට්ටියට ඉතින් ඔන්න දැන්ම ඉතින් ජෙම් ටික මන්ත්ලි වීක්ලි එහෙම ගාලා ජෙම් ටික ක්ලේම් කරගෙන තියාගන්න ඉන්න පුළුවන්. ඉතින් ගෝල්ඩන් ෂර්ට් වලට ආස කට්ටිය ඉතින් අලුත් ගෝල්ඩන් ෂර්ට් එක එනවා. ඒ වගේම පරණ ගෝල්ඩන් ෂර්ට් එක එනවා. ඉතින් ගෝල්ඩන් ෂර්ට් එක ඉතින් අපේ සර්වර් එකට මෙන්න මේ විදිහට රිටර්න් කරනවා කියලා දෙනවා. ඉතින් යුනිවර්සල් ටෝකන් රින් ඉවෙන්ට් එක විතර එන්නේ ඉතින් ගොඩක් කොල්ලන්ට වාසි වෙයි. ඉතින් ජෙම් 5000ක් 6000ක් තියාගත්තා නම් ඔයාලට මෙතනින් එක බන්ඩල් එකක්වත් ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ගෝල්ඩන් ෂර්ට් වලට ආස කට්ටිය කොල්ලෝ ඉන්නවා. ඉතින් ඒ හින්දා ඉතින් ඔයාලත් දැන් මෙන්න මේ ඉවෙන්ට් එකට ආස කට්ටිය ඉන්නවා. ඉතින් ජෙම් ටික දැන්ම රෙඩි කරගෙන තියාගන්න. ඉතින් ඔන්න ඉතින් ඔයාලා අහපු ඉඳන්ම ඔන්න ඉතින් ඒෂා YT golden shirt bundle set එක ඉතින් එනවා එන මාසෙත් එක්ක ඉතින් අරන් ආවා කන්ෆර්ම් ඩේට් එක ආපු ගමන් ඉතින් ඒ කන්ෆර්ම් ඩේට් එකත් මම ඉස්සරහ වීඩියෝ එකකින් අරන් එන්නම්. ඒත් එක්කම තව අපිට එන්න දෙනවා වෝල් රොයල් ඉවෙන්ට් එක. අපි යන් ඒ වෝල් රොයල් ඉවෙන්ට් එකත් මේ විදිහට බලන්න. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ සර්වර් එන්න තියෙන වෝල් රොයල් ඉවෙන්ට් එක. ඉතින් මේ වෝල් රොයල් ඉවෙන්ට් එකේ ඉතින් වෝල් වලට කැමති කට්ටියට නම් ඔන්න සුපිරියක් ඉතින් මේක එනවා. ඉතින් මේ මාසෙ ඉතින් මේ ඉවෙන්ට් එක ඉතින් මේ මාසෙම ඉතින් ජූනි මාසේ 23 වෙනිදා, ඒ කියන්නේ මේ මාසේ 23 වෙනිදා අපේ සර්වර් එන වලට බලා ගන්න පුළුවන්. ඔන්න ඉතින් අපිට අලුතෙන්ම ඉතින් ඩිසයින් වෙන්න තියෙන සුපිරි සුපිරි ඒஓ ගන් එකක්. ඉතින් ඒ ඒஓ ගන් එකත් එක්කම ඉතින් අපිට සුපිරි සුපිරි අයිටම් සෙට් එකක් විදිහින් ඩිසයින් වෙන්න තියෙනවා. ඉතින් අපි අයිටම් සෙට් එකත් ඉතින් බලන්න යන් මේ විදිහට. මෙන්න මේ වගේ අයිටම් සෙට් එක ඉතින් අපේ සර්වර් එකට 24 වෙනිදා අප්ඩේට් එකෙන් පස්සේ එනවා. මෙන්න මේ වගේ සුපිරි සුපිරි ඉමෝට් එකකුත් අපේ සර්වර් එකට ඉතින් එන්න තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ තමයි ඉතින් අපේ සර්වර් එකට අලුතෙන්ම ඉතින් එන්න තියෙන අලුත්ම අලුත් ඒஓ ගන් එක වලට බලා ගන්න පුළුවන්. ඉතින් රතු පාටින් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. අලුත්ම අලුත් ඒଓ ගන් එක වලට බලා ගන්න පුළුවන් සුපිරි සුපිරි ඒଓ ගන් එකක්. ඉතින් මෙන්න මේක තමයි ඉතින් ඒଓ ගන් එකේ තියෙන සුපිරි සුපිරි ඉෆෙක්ට් එක. මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකකින් තමයි ඉතින් ඒଓ ගන් එක එන්න වලට බලා ගන්න පුළුවන්. ඉතින් සුපිරි ඉෆෙක්ට් එකක් ඉතින් ඒකත් ඉතින් ගන්න කඩේ ජෑම් ඉතින් ජෙම් ටික රෙඩි කරගෙන තියාගන්න. ඉතින් ඒත් වගේ මෙන්න මේ කටාන ස්කින් එකකුත් ඉතින් අපේ සර්වර් එකට ගෙනවා කියලා කියනවා. ඉතින් සුපිරි සුපිරි කටාන ස්කින් එක මේ අයිටම් සෙට් එක ඉතින් ගන්න කට්ටිය නම් ජෙම් 10000ක් විතර රෙඩි කරගෙන තියාගෙන ඉන්න. මේ වගේ ඊට පස්සේ. පිහට ඉතින් ස්කින් එකකුත් තියෙනවා, සුපර් සුපර් ස්කින් එකක්. ඉතින් ගන්න කට්ටිය දැන්ම ඉතින් ජෙම් ටික රෙඩි කරගෙන තියාගන්න. ඉතින් මේ වගේ ඉතින් සුපර් සුපර් ලුක් එකක් තියෙනවා. ඉතින් කටාන එක අතට දැම්මට පස්සේ මෙන්න මේ වගේ ඉතින් තවත් වෝල් ස්කින් එකක් ඉතින් අපේ සර්වර් එකට ඉතින් එනවා. මෙන්න මේ අයිටම් සෙට් එකත් එක්ක මෙන්න මේ වගේ සුපර් සුපර් වෝල් ස්කින් එකක් එන්න තියෙනවා. ඉතින් ගන්න කට්ටිය දැන්ම ඉතින් ජෙම් ටික රෙඩි කරගෙන තියාගන්න. ඒ වෝල් ස්කින් එක ඉතින් සුපිරියක්. ඒ වගේම ඉතින් මෙන්න මේ වගේ බෑක් පැක් ස්කින් එකක් ඉතින් එනවා කියලා කියනවා. ඉතින් මේ අයිටම් සෙට් එකෙම ඉතින් රතු පාට තමයි ඩිසයින් වෙලා තියෙන්නේ. ඔන්න ඉතින් අයිටම් සෙට් එකටම කැමති කට්ටිය ඉන්නවා. ඉතින් ඒ ගන්න එකටත් කැමති නම් ඉතින් ජෙම් 10000ක් විතර තියාගන්න ඔය අයිටම් සෙට් එකම ගන්න. ඉතින් ඒත් එක්කම තවත් සුපිරි සුපිරි ඉස්සෙල්ලා අපි ඉවෙන්ට් එකට ආව බන්ඩල් සෙට් එක ආ පාරක් එන්න වෙන්න තියෙනවා. ඒ තමයි ඉතින් ඉස්සෙල්ලා අපේ සර්වර් එකට ආව ෆුට්බෝල් බන්ඩල් සෙට් එක අපි ඒ ටික බලන්න යන් ඉතින් මේ විදිහට. මෙන්න මේ විදිහට ඉතින් අපිට බලා ගන්න පුළුවන් අපිට පරණම පරණ ආපු ඉස්සෙල්ලා ඉතින් අපේ සර්වර් එකට ආපු ෆුට්බෝල් ඉවෙන්ට් එකත් එක්කම ආපු බන්ඩල් සෙට් එක ඉතින් මේ පාරත් අපේ සර්වර් එකට රිටර්න් කරනවා කියලා තියෙනවා. ඉතින් පරණ බන්ඩල් සෙට් එක අපේ සර්වර් එකට කලින් ආව බන්ඩල් සෙට් එක. ඉතින් මේ බන්ඩල් සෙට් එකත් කැමති කට්ටිය ඉන්නවා නම් ඉතින් ජෙම් ටික රෙඩි කරගෙන තියාගන්න පුළුවන්. ඉතින් මේක එන්නේ ජූලි මාසේ. ඒ කියන්නේ ඊළඟ මාසේ 17 වෙනිදා තමයි ඉතින් ඔන්න කන්ෆර්ම් ඩේට් එකක් තියෙනවා. ජූලි මාසේ 17 වෙනිදා ඉතින් ඔයාලට බලා ගන්න මෙන්න මේ වගේ වෙපන් ස්කින් එකකුත් එනවා. ඉතින් ජූලි මාසේ 17 වෙනිදා ඉතින් අපේ සර්වර් එකට එනවා. ඉතින් ඔන්න ඉතින් ඔය විදිහට ඉතින් හේෂා වයිටි සුපිරි සුපිරි වීඩියෝ එකක් දැම්ම. ඉතින් ඔය අප්කමින් ඉවෙන්ට් අප්ඩේට් පිළිබඳව ඉතින් ඔයාලට ඉතින් මේ ඉවෙන්ට් වලට කැමති නම් ඉතින් ජෙම් 5000ක් 6000ක් විතර දැම්ම ඔයාලා ආසි වෙන්න තියෙනවා නම් ඉතින් ජෙම් ටික රෙඩි කරගෙන තියාගන්න. ඉතින් තවත් ඉස්සරහට ඉතින් අපි එහෙනම් අප්කමින් ඉවෙන්ට් අප්ඩේට් වීඩියෝ වලින් හමු වෙමු. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා පුළුවන් තරම් වීඩියෝ ෂෙයා කරලා මට සපෝට් එකක් දෙන්න කියලා මතක් කරනවා. එහෙනම් ඉතින් අපි තවත් ඉස්සරහට අප්කමින් ඉවෙන්ට් අප්ඩේට් වීඩියෝ එකකින් හරි නැත්නම් ඉවෙන්ට් කවර් කරන වීඩියෝ එකකින් හරි හමු වෙමු. එහෙනම් ඉතින් අදට මං ගිහිල්ලා එන්නම්. හැම දෙනාටම ජය වේවා..